දූෂණ චෝදනා වගේම මිනිමැරුමකුත් තියෙනවා, මිනිමැරුම් චෝදනාත් තියෙනවා. පාඩලිගේ පෞද්ගලික ජීවිතය සමහර විට මට කියන්න සිද්ධ වෙනවා. ඇතරම ඒ සියලු ලිපි පල කළ සහ පල නොකළ ලිපි මා සතුව තිබෙනවා. හමුදා නිලධාරියා ඔබන කවුරුත් දන්න, ඔහු එල්ටීටීවී විසින් ඝාතනය කරන ලද පුද්ගලින් දෙදෙනෙක් ලංකාවේ උත්සාහ කරා. එක්කෙනෙක් තමයි මෙන්න මේ කුමන්ත්‍රය ජනතා විමුක්ති පෙරමුණ සම්පූර්ණ මර්දනයකට ලක් කරලා එක පුද්ගලයෙකු හැරෙන්න උපකාරයක් කරා. ඒ උපකාරය වෙන මෙහෙමයි සිද්ධ වුණේ. ඉතින්දි මට මෙන්න මේ වගේ ගැටලුවක් තියෙනවා. ලෝකෙ තියෙන භයානකම ජනකාන්තවාදය තමයි බොදු හතුරා බවට ඔවුන් ඉලක්ක කොට පහර දෙන්නේ. දේශපාලනික ප්‍රචාරාත්මක වාසිය අත්වන්නේ ජේ.ආර්. ජයවර්ධන කියන්නේ. මම එකඟ වුණා නැත්නම් ඔහු සූර දේශපාලකේ. ඔබට වගහැරිච්ච කාරණයක් ඔබ ඒකෙදි හිතල මගහරනවද කියලා දන්නේ නැහැ. මට ලැබිච්ච තොරතුරක් තමයි මම මේ අහන්නේ. ඒක උලුප්පල උලුප්පල කියනවා. එතෙන්දී ඒ කාරණාව ලංකාවේ ප්‍රසිද්ධ රහසක් වෙලා කියනවා. අනිවාර්යයෙන්ම මාලිමාව උනන්දු නොවිය යුතුයි. ශිෂ්‍ය ශිෂ්‍යයන් පිළිබඳව විශාල පාවාදීමක් කරලා බේරුණා කියලා. බැසිල් රාජපක්ෂවත් මහින්ද රාජපක්ෂවත් නෙමෙයි පවුල් වාදය මේ රටේ ඇති කරේ. මෙතන තමයි හරියටම බ්ලැක් කොටස තියෙන්නේ, කළු කොටස තියෙන්නේ මෙන්න මෙතන. ඒ කියන්නේ ඒ කට්ටිය ප්‍රොක්සිල තමයි හැමතිස්සෙම භාවිතා කරන්නේ. පාටලීගේ නම ඇත්තටම පාටලීටත් විශාල චෝදනා රාශියක් තිබෙනවා. ඇත්තටම මේක පිටිපස්සේ කවුද හිටියේ කියලා කියන්න කියලා බණ්ඩාරනායකගේ වේට්ටිය ඉතිහාසය තුළ ගලවපු ඕනතරම් අවස්ථද කවුරු කිව්ව හින්ද දෙක්නැලිගොඩ අතුධාරණ සිද්ධ වුණේ, කවුද හොම දෙක්නැලිගොඩ මැරුණේ, ඔය කතන්දර ඔක්කොම ටික අල්ලා ආරක්ෂා කර ගැනීමට මැක්කා දරන අභිප්‍රායක් වගේ රාජපක්ෂ කළ කියන්නේ. අයිබෝවන්, අපි ජාතික දේශපාලනයේ ඉන්න පුද්ගලයන්ගේ හොඳ පැත්ත වගේම කළු පැත්ත කතා කරන්න මාතෘකාවක් වශයෙන් පටන් ගත්තා. එතෙන්දී ඒ මාතෘකාව කතා කරන්න මට හැමදාම කවුරු හරි ඒ ගැන ප්‍රාමාණික දැනුමක් තියෙන, ජාතික දේශපාලන ඒ වගේම රටේ ජාතිකත්වය මේ සියලුම දේවල් කතා කරන්න දැනුමක් තියෙන පුද්ගලෙක් කවුරු හරි ඕන. එතකොට අපි හැමදාම කතා කරන පුද්ගලෙක් ඉන්න ඉතිසල්ලා මම මේ ඔහුට යෝජනා කරනවා නම් 10ක්. මේ රටේ දේශපාලන වශයෙන් ඔවුන්ගේ කළු සුදු අපිට කතා කරන්න ඕනේ. ඉතින්දී නම් 10ක් යෝජනා කරනවා. සෑම් ධර්මපාල මහත්මයාට තමයි මම ආරාධනා කර එන්න කියලා මේ ජාතික දේශපාලන කට්ටිය ගැන කතා කරන්න කියලා. අපි ඔහුත් එක්කම ගිහිල්ලා මේ ගැන සාකච්ඡාවට යමු. ආයිබුවන් සෑම් ධර්මපාල මහත්මයා, ආයිබුවන් වන්. ඔබට මම නම් 10ක් යෝජනා කරා රටේ ජාතික දේශපාලනේ ඉන්න ඒ මිනිස්සුන්ගේ කළු සුදු අපි හරි විදිහට සමාජය දැනුවත් කරන්න උවමනා වෙලා තියෙනවා. මොකද මේ වෙලාවේ රටේ බහුතරයක් මිනිස්සු ඉන්නේ ජනාධිපතිවරණයක් ඒ වගේම මහමැතිවරණයක් බලාගෙන. එතකොට මේ අය කොයිතරම් දුරට අපේ ජාතික දේශපාලනය තුලින් අපේ රටට ඇප්ලයි කරන්න පුළුවන්ද, ඇප්ලයි නොකළ යුතුද කියන කාරණය කතා කරන්න තමයි අපි මේ ඔබට ආරාධනා කරන්නේ. එතකොට ඒ නම් 10 ඔබ ළඟ තියෙනවා. ඒකින් අද කවුද අපි අපේ මේ වෑයමට එකටම ගන්නේ? ඇතරේ නම් 10 අතරින් තිබිච්ච නමක් ගත්ත මම විශේෂයෙන් කතා කරන්නට, ඒ තමයි පාටලී චම්පික රණවක. මම හිතන අපේ සාකච්ඡා වටය ඔහුගෙන් ආරම්භ කරොත් හොඳයි කියලා මට හිතුණා. එතකොට මේ ජාතික දේශපාලනයේ ඉන්න පාටලී චම්පික රණවක වගේ පුද්ගලෙක් ඇයි ඔබ තෝරගන්නේ? ඇත්තනම නේ එකයි අද විශේෂ දවසක් පාටලිගේ දේශපාලන දිවිය තුළ ඔහුගේ අලුත් දේශපාලන පක්ෂ වන එක්සත් ජනරජ්‍ය පෙරමුණේ පළමිනි සම්වත්සරය අද දින කොළඹ සුගදාස ගුවස්ත ක්‍රීඩාංගණයේදී සැමරුවා. ඊට අමතරව ඇත්තටම ඔහු බලාපොරොත්තුවෙන් සිටිනවා ඉදිරි ජනාධිපතිවරණයේදී රනිල්ගේ අනුපාත්‍රිකයා වශයෙන් තරඟ බිමට පැමිණෙන්න. ඒ කියන්නේ ඔහු ඇතුළු ඔහුගේ පිරිස පසුගිය කාලය තුළ යටිබිම්ගත කැම්පේන් එකක් අරගෙන ගියා රනිල්ට බෑ කියන එක. ඒ කියන්නේ තමයි ලංකාවේ මතවාදයක් තිබෙනවා රනිල්ට ජනාධිපතිවරණයකට ඉදිරිපත් වෙලා ඔහුට ජයග්‍රහණ කිරීමට හැකියාවක් නැහැ කියලා මතවාදයක් තියෙනවා. හරි හරි වැරදි හරි. ඉතින් පසුගිය
කාලය තුල පාටලි චම්පික රණවක සහ ඔහුගේ හිතවාදීන් ලංකාව තුල යටිබිම් ගත ප්‍රසිද්ධියන මේ ඉතාමත්ම යටිබිම් ගත කැම්පේන් එකක් අරගෙන ගියා රනිල්ට බෑ කියන එක. ඒ රනිල්ට බෑ කියන ඔවුන්ගේ කැම්පේන් එකේ අරමුණ උනේ ඒ රනිල් තරඟ නොකරන්නේ නම් ඒ අවස්ථාව, ඒ අනුප්‍රාප්තික අවස්ථාව පාටලීට උදා කර ගැනීම. ඉතින් අන්න ඒ හේතුවත් මම න්‍යායාත්මක වශයෙන් පාටලි චම්පික නියෝජනය කරන්නා වූ මෙවනම් ජාතික වාදය පිළිබඳව මට ලොකු විවේචනයක් තිබෙනවා. ඉතින් ඒ නිසා මෙන්න මේ කාරණා හේතු නිසා තමයි මම මූලික වශයෙන් ලංකාවේ දේශපාලන චරිත සහ ලංකාවේ දේශපාලන ගැන කතා කිරීමේදී මම සිටිතුවා මුලින්ම මේකට ආරම්භය වගේ මේ ප්‍රයත්නයට ආරම්භයක් වශයෙන් පාටලීගේ නම සුදුසුයි කියලා අද දිනයත් අනුව ඒ එකම අද මේ වන විට ඒ පාටලීගේ දේශපාලන කතාබහ තුළ ඔහුගේ මූලිකම පොදු හතුරා බවට පහු පත් කරගෙන තිබෙන්නේ ඔහුගේ කතා තුළ විජුවම සහ ව්‍යංගයෙන් ඔහු ප්‍රහාරය එල්ල කරන්නේ අනුර කුමාර ප්‍රමුඛ මාලිමාවට. ඉතින් අන්න එතෙන්දී මේ ඔබ කියන අනුර කුමාරතුම මාලිමාව කියලා. නමුත් මම දකින්නේ නෑ මාලිමාවේ හෝ මේ ජනතා විමුක්තිපෙරමුණේ කිසිම නායකයෙක් හෝ කිසිම කාඩ කෙනෙක් ඩිරෙක්ට් මේ පාඩලීට ඇටැක් කරනවා. එතකොට ඇයි ඔබ විතරක් මේක කියන්නේ? නෑ, ඇත්තටම දැන් මේකයි මම කියාගෙන එන්න උත්සාහ කරේ. නුවන් දැන් පාටලි මාලිමාවට විවේචනය කරන නිසා මාලිමාව වෙනුවෙන් මම ඔබ මෙතන උත්තර දෙන්න ආව නෙමෙයි. කියන්නේ මම මාලිමාවේ සමාජිකයෙක්වත් ජනතා විමුක්ති පෙරමුණේ සමාජිකයෙක්වත් නෙමෙයි. මම ඇවිල්ලා විරුද්ධව ලංකාවේ දේශපාලනය පිළිබඳ කියවන්න උත්සාහ කරන පුද්ගලයෙක්. ඉතින් හැබැයි මේ අවස්ථාව වන විට සියලු දෙනාගේම පොදු හතුරා බවට පත් වෙලා තියෙන මාලිමාව, රයිට්? ඒ කියන්නේ සමගි ජන බලවේගය ගත්තත්, පොහොට්ටුව ගත්තත්, රනිල්ගේ පාර්ශවය ගත්තත්, සමස්ත පාර්ලිමේන්තුව ගත්තත්, ඔවුන්ගේ පොදු හතුරා බවට ඔවුන් ඉලක්ක කොට පහර දෙන්නේ මාලිමාවට සහ අනුර කුමාරසිංහ නායකට. එතන ඒ ස්වභාවය ඒ ආකාරයෙන්ම යම්කිසි න්‍යායාත්මක පදනමින් අර බොල්ෂෙවික් නැමැති නිකං භූතයක මවා දීලා මාලිමාව පත්වෙලා ලංකාව උතුරු කොරියාවක්ද කිව්බාවක් කරන්නද යන්න වගේ දිකක් න්‍යායාත්මක ආකාරයෙන් පාටලි චම්පික ප්‍රහාරය දෙනවා. ඉතින් මාලිමාව එයට උත්තර නොදෙන්ට හේතුවක් තිබෙන හේතුව මේ දවස්වල බොහෝ අය දැන් ඊයේ පැවති පාටලිගේ සුභදාස ක්‍රීඩාංගණයේ පැවති උත්සවයේදීත් පාටලි ඍජුවම අභියෝග කරන ඔහු සමග වාදයකට එන්න ඔහුගේ ප්‍රතිපත්ති ගැන සාකච්ඡා කරන වාදයකට එන්න විරුද්ධ ආරාධනයක් කරනවා. බොහෝ විට ඒ ආර්ධනය ඔහු කරන්නේ මාලිමාව ඉලක්ක කරගෙන. මොකද ඔහුට රනිල් පාටිලද රනිල් සමගවත් සජිත් සමගවත් වාදයක් නැහැ. ඔහු ඔවුන්ට හා සමීප ප්‍රතිපත්ති සමුදායකින් සිටින දේශපාලකයෙක්. ඔහුගේ අභියෝගය යන්නේ මාලිමාව. නමුත් ඔයා හැවුව ප්‍රශ්නේ වැදගත් ප්‍රශ්නයක් මෙතන. ඔයාන ඇයි මාලිමාව මේ සඳ උත්තර දෙන්නේ නැත්තේ කියලාද? මම හිතන්නේ මම මාලිමාවේ ප්‍රතිපත්ති සකස් කරන එහෙම මාලිමාවේ කැම්පේන් එක මෙහෙවන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මාලිමාව උනන්දු නොවිය යුතුයි පාටලීට උත්තර දෙන අනවශ්‍යයි. මොකද දැන් මේ දවස්වල ගත්තොත් දිලිප් ජයවීර ගත්තත් ඔය තියෙන සියලුම නායකයෝ සියලුම දේශපාලන පක්ෂ මාලිමාට අභියෝග කරන්නේ ඒ අභියෝගය තුළින් ඔහුට යම්කිසි ප්‍රචාරාත්මක වාසියක් ලැබෙනවා. ඉතින් මෙන්න මේ ඔය හැම කෙනෙක්ම නාගනන්ද කියන දේවිට, චම්පික කියන එකට, ගම්මන්පිල කියන එකට, දිලිත් කියන එකට, ඔය හැම එකටම මාලිමාව උත්තර දෙන්න ගියොත් එහි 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 ප්‍රචාරාත්මක දේශපාලනික ප්‍රචාරාත්මක වාසිය අත්වන්නේ අනිත් පාර්ශවයට, මාලිමාවට නෙමෙයි. නෙගටිව් කැම්පේන්. ඔව්, කියන්නේ ඒක නෙගටිව් කැම්පේන්. ඒක බලන්නේ ඔකට මම කියන්නේ වර්ණපාල තියරිය අනිත් එක කියලා. ඔය ඉතින් අනේ එවැනි නිසා, එවැනි තත්වයක් නිසා මම හිතන්නේ මාලිමාව උත්තර දුන්නත් පාටලීගේ සහ අනිත් අයගේ දේශපාලනය ගැන අවබෝධයක් ඇති, අධ්‍යයනයක් ඇති
අපි වැනි පිරිස් සමාජයේ යම් දේශපාලන සවිඥානයක් වෙනුවෙන් කතා කරන අපි වැනි පිරිස් මං හිතන්නේ ඒ සඳහා පුරවැසියන් වශයෙන් උත්තර දිය යුතුයි කියලා තැනක තමයි මම ඉන්නේ. දෙන්නේ මට මේ මෙන්න මේ වගේ ගැටලුවක් තියෙනවා. ඒ කියන්නේ පාඩ්ලිව ඔබ හඳුනාගන්නේ කොහොමද? දැන් පාඩ්ලි කියන නම දැන් රටේ මිනිස්සු හඳුනාගෙන තියෙනවනේ යම් කිසි විදියකින්. ඔබ හඳුනාගන්නේ කොහොමද? ඇත්තටම නුවන් පාටලි චම්පික කියන නම මට මුලින්ම මගේ කනට එන්නේ 1990 තරම් ඈතක මා ශිෂ්‍යෙක්ව සිටි යුගයේ. පාටලි ඇතුළු පිරිසක් විසින් ලංකාවේ ආරම්භ කරනවා මේ යම් ව්‍යාපාරයක්. ඒ ව්‍යාපාරය තමයි ජනතා මිත්‍රෝ කියන ව්‍යාපාරය. ඒ ඒ ඒ ව්‍යාපාරය නික හරිත සමාජවාදයක හැඩයක් ගත් බොහෝ විට ජාතිකවාදී න්‍යායකින් යුත් දේශපාලන සංවිධානයක්. ඒ ඒ මට මතකයි අද වගේ ඒ කාලේ රතන හාමුදුරුවෝ ඒ වගේම මම ගරු කරන අපේ මේ අශෝක අභයගුණවර්ධන එවැනි පුද්ගලයන් සමග කියන්නේ පාටලිගේ සමකාලීනින් සමග තමයි පාටලි මෙම සංවිධානය ආරම්භ කරන්නේ. මෙන්න මේ සංවිධානය ආරම්භ කරන යුගයේ ලංකාවේ දේශපාලන භූමිය තුළ විශාල රික්තයක් නිර්මාණය වෙලා තිබුණා. 1990 කියන්නේ 1987 1989 ලංකාවේ පැවති එක්සත් ජාතික පක්ෂ විසින් එකල පවති ජනතා විමුක්ති පෙරමුණ සම්පූර්ණ මර්ධනයකට ලක් කරලා එක පුද්ගලයෙකු හැරෙන්න ජනතා විමුක්ති පෙරමුණේ මධ්‍යමකාරක සභාවේ සෝමවංශ අමරසිංහ හැරෙන්න අනිත් සියලු දෙනාම ඝාතනය කරලා ජනතා විමුක්ති පෙරමුණ බිඳුවටම බස්සල තිබුණු අවස්ථාව තමයි මේ ජනතා මිතුරෝ ව්‍යාපාරේ පාටල පටන් ගන්නෙ. ඔවුන්ගේ ඉලක්කය උනේ මේ ජවිපෙට හිතවාදී පිරිස් ආකර්ෂණය කර ගැනීමත්, ඒ තුලින් යම්කිසි ලංකාවේ දේශපාලන ජාතිකවාදී හැඩයෙන් යුතු දේශපාලන මතවාදයක් ප්‍රචලිත කිරීමත්. ඇත්තම මුලින්ම ඇත්තම මේ පාටලිගේ නම මට කියන්නේ මගේ මම ගුරුවරයෙක් වශයෙන් සලකන ලද්ද තම දාබර පුජ්‍යලයෙක් වෙච්ච දැන් ජීවිතුන් අතර නැති මාධව ප්‍රේමතිලක අයියා තමයි මට මුලින්ම පාටලි චම්පී ගැන කියන්නේ මේ වගේ. මොකද ඔහු බොහෝ විට ජනතා විමුක්ති පෙරමුණට හිතවාදී මාධ්‍යවේදියෙක්. ඒ කාලේ අපි සමග මමත් ඔය කොළඹ YMB එකේදී ඔහු නිතරම හම්බ වෙනවා ගොරැල්ලේදී. ඉතින් කොහොම හරි ඒ එන ඒ අර ජවිපේ නැති වුණාන් පස්සේ ස්ථානය ගන්න පුද්ගලින් දෙදෙනෙක් ලංකාවේ උත්සාහ කරා. එක්කෙනෙක් තමයි ජනතා විමුක්ති පෙරමුණේ නායක රෝහණ විජේවීරගේ මස්සිනා වෙන තම බිරිඳගේ සහෝදරයා වන චන්ද්‍රාපනාන්දු. චන්ද්‍රාපනාන්දුත් ඔහු එංගලන්තයේ වෛද්‍යවරයෙක්. ඔහු ලංකාවට ඇවිල්ලා මේ ජනතා විමුක්ති පෙරමුණේ අලුත් අයිතිකාරයා වීමට ඔහු උත්සාහ ගත්තා. වගේම මේ පාටලි ප්‍රමුඛ මේ පිරිස උත්සාහ කරා ඒ ජනතා විමුක්ති පෙරමුණ අහිමි වී සිටින එම ප්‍රේක්ෂකාගාරයේ එම ආකර්ෂණය කරගන්න. කොහොමරි මගේ කිවිම චන්ද්‍රාපනාන්දුත් ඇතම චන්ද්‍රාපන විශේෂයෙන් කියන්නේ චන්ද්‍රාපනාන්දුගේ පිටිපස්සේ මංගල සමරවීර අනුර බණ්ඩාරනායක වගේ චරිත හිටියා. ඒ කියන්නේ ඇත්තටම චන්ද්‍රාපනාන්දු ඇත්තටම බලල් අතක් වශයෙන් තමයි මංගල ලගේ කටයුතු කරේ. නමුත් මට කියන්න ඕනේ ජනතා විමුක්ති පෙරමුණේ දැන් ඉතිරි වෙලා හිටිය කාඩරේ උපරිම ශක්තියත් විශේෂයෙන් ඔය සුනිල් මාධව, ප්‍රේමතිලක, විනී හෙට්ටිගොඩ ඒ වගේම අද කොතන හිටියම් මතක් කරන්න ඕනේ විමල් වීරවංශ, ඩලස් සලහපෙරම වැනි පුද්ගලයින්ගේ යම් සිසි ස්වාධීන මැදිහත්වීමත් මත එකේ එකී පිරිස ආග්‍රහණය කර ගැනීමට පාටලියෝවත් චන්ද්‍රාපනාන්දුවත් සමත්ුනේ නැහැ. නමුත් පාටලි ඇවිල්ලා අතිශය සූර දක්ෂ තරුණයෙක්. ඒ කාලේ මම එකඟ වුණා නැතත් ඔහු සූර දේශපාලකයෙක්. තමන්ගේ අභිප්‍රාය වෙත, තමන්ගේ ඉලක්කය වෙත
යෑම සඳහා ඔහු තමන්ට පාවිච්චි කළ හැකි ඕනෑම කෙනෙකු ඕනෑම දෙයක් පාවිච්චි කරලා තමන්ගේ ඉලක්කය සඳහා භාවිතා කරනවා. ලංකාවේ දේශපාලනය තුළ ලෝකයේ තියෙන භයානකම ජනකාන්තවාදය, ලෝකයේ තියෙන භයානකම ජනකාන්තවාදය තමයි ජාතිවාදය සහ ආගම්වාදය. ජාතිවාදය සහ ආගම්වාදය, මෙන්න මේ ජාතිවාදය සහ ආගම්වාදය උපරිමයෙන්ම මෑත ඉතිහාසය තුළ සිය දේශපාලන අභිමතාර්ථය සඳහා පාවිච්චි කළ පුද්ගලයා වන්නේ පාටලි චම්පික රණවක. ඒ විතරක් නෙමෙයි. එතකොට මට තව ගැටලුවක් තියෙනවා. පාටලි චම්පිකව කියල කියන්නේ ඒ කාලේ මේ ජාතිකවාදී තලයේ දේශපාලනඥයෙක් වශයෙන් ඉන්නේ. එතකොට ඒක UMP ආණ්ඩුවට විරුද්ධව තමයි හැමතිස්සෙම මේ වෙන්නේ. එතකොට ඕ 88 89 කාලේ ඔහුට කිසිම මේ කිසිම කරදරයක් නිර්බන්ධිත ඔවුන් හිටියද? මේකයි පාටලි චම්පික රණවකගේ ඔහු 87 89 කාලය තුල මොල්ටෝ විශ්වවිද්‍යාලයේ ඉතාමත්ම ප්‍රබල ශිෂ්‍ය ක්‍රියාකාරිකයෙක්. ඔහු ප්‍රබල ශිෂ්‍ය ක්‍රියාකාරිකයෙක්. ඔහුත් ඔය ඔහු අනිවාර්යයෙන්ම ශිෂ්‍ය සටන් තුල, ශිෂ්‍ය ව්‍යාපාරය තුල ඔහු විශේෂයෙන් ජාතික ඔය නලින්ද මහාචාර්ය නලින්ද සිල්වා ප්‍රමුඛව සිටි ඔය ජාතික චින්තන කණ්ඩායම සමග, ඔය දැන් අපේ උවිදු කුමාර, ගෙවිඳු කුමාරතුංග ඒ වගේ අය සමග ඒ ඒ ඒ ඒ ජවිපේ නොවුනත් ජවිපෙට යම් කිසි ආකාරයට මතවාදී වශයෙන් එරේ වුණත්, නමුත් ප්‍රායෝගික වශයෙන් යම් කිසි සහයෝගයක් වෙන ආකාරයේ ශිෂ්‍ය සටන්වල ඔහු හිටියා. දැන් මං කියාගෙන ආවේ මම කිව්ව ඔහු ඉතාමත් සූරයි කියන එක. ඔහු ඉතාමත්ම ලෝකේ තියෙන ඉතාමත් භයානකම ජනකාන්තවාදය වෙන ජාතිවාදය සහ මේ ආගම්වාදය සිය දේශපාලන අභිප්‍රාය සඳහා උපයෝගී කරගත්. ඒ විතරක් නෙමෙයි, ඉතෙක් ලංකාවේ මේ ජාතික ව්‍යාපාරය, ලංකාවේ තිබුණ යම් කිසි අනගාරික ධර්මපාලතුමාගේ සිට ආරම්භ කරන ලද අපිට යම්කිසි සාක්ෂාත් කරගන්න බැරි වුණත් යම්කිසි මත්මක ජාතික ව්‍යාපාරයක් අපේ රට තුල තිබුණා. අනේ ජාතික ව්‍යාපාරයේ හිමිකරුවම් වෙල බවට හිටියේ ඒ වන විට 1980 90 දශක වෙන විට ලංකාවේ ප්‍රමුඛතම නම් ජාතික ව්‍යාපාරයේ තුල සිටි එක්තරා අන්දක ප්‍රභු කොටසක්. අපේ ගාමිණී ජයසූරිය මහත්මයා, ඊතරම් ආචාර්ය තිලක් කරුණාරත්න, අධිවිද්‍ය එස් එල් ගුණසේකර, සූර්ය ගුණසේකර, ඒ වගේ මහාචාර්ය වෙන නලින්ද සිල්වා, දොස්තර අමරසේකර වගේ යම් කිසි ආකාරයක ප්‍රභු පිරිසක් තමයි ලංකාවේ ජාතික ව්‍යාපාර තුල සිටියේ. නමුත් මේ පාටලීගේ ආක්‍රමණය ආගමනය සමග ඔහු පාටලී කියන්නේ සාමාන්‍ය පවුලක ප්‍රභු නවන පෞලක පුද්ගලෙ, ඔහු සමත් වෙනවා ලංකාවේ ජාතිකවාදය, මට අනුව නම් ලංකාවේ ජාතිවාදය ඔහු වෙත එහි එහි කොන්ට්‍රෝල් එක ඔහු වෙත තබා ගන්නට. ඒකින්ද ඔහුට ඔහු කියන ඔහු පැහැදිලිම කියනවා ලංකාවේ ජාතිකවාදයේ න්‍යායචාරයවර, එහෙම නැත්නම් ඔහු වරක් ඉඳන් කියනවා මාක්ස්වාදයට කාල් මාක්ස් වගේම ලිබරල් වාදයට ඇඩම් ස්මිත් වගේම අපිත් මේ රටේ ජාතිකවාදයට අපිත් යම් මතවාදීව න්‍යායක් සපයලා තියෙනවා. ඒක ඇත්ත. නමුත් මම කියන්නේ ඔය අපි ඔහු ලංකාවේ නියෝජනය කරේ ජාතිකවාදයේ එන එක්තරා ප්‍රවේශයක් වෙන ඔය මෙවලම් ජාතිකවාදය. ඒ කියන්නේ මෙවලම් ජාතිකවාදය කියලා කියන්නේ සිය දේශපාලන අභිමතාර්ථ සඳහා ජාතිය ආගම මෙවලමක් කොට උපයෝගී කර ගැනීම. ඒකට කියන්නේ ඒකට මා හඳුන්වන්නේ මෙවලම් ජාතිකවාදයේ වශයෙන්. අනේ මෙවලම් ජාතිකවාදයේ මෑත කාලීන ගෝඩ් ෆාදර් වශයෙන් මම හඳුන්වන්නේ මෙන්න මේ පාටලි චම්පික රණවක. ඉතින් ඔය ඉතිහාසයේ හුඟක් කට්ටිය සත අනිවාර්යෙන් දන්න ඔය කාල වෙන විට සිංහල වීර විධාන පදනම, තස්ත විරෝධී ජාතික ව්‍යාපාරය, ජාතික සංඝ සම්මේලනය යම් කිසි 1990 ලංකා විශේෂ සුවිශේෂ කාලයක් ඕක. මොකද එක්සත් ජාතික පක්ෂයේ ගරා වැටීමත්
චන්ද්‍රිකාගේ ආගමනයත් නොවේ හේතු මත ලංකා දේශපාලන එක්තරා හැරුම් ලක්ෂයක ස්වභාවයක් ගන්න තිබුණා. ඒ නමුත් ඒ හැරුම් ලක්ෂයක් උනේ නැහැ. අපි හිතුවා ඒ කාලේ එම යුගයේ ලංකාවේ දේශපාලන විශේෂයෙන් චන්ද්‍රිකාගේ ආගමන, චන්ද්‍රිකා දරන ලද ප්‍රගතිශීලී මතවාදත් එක්ක අපි හිතුවා ලංකාවේ යම් දේශපාලනය තුළ යම් කිසි හැරුම් ලක්ෂයක් සිදු වෙනවා. නමුත් එතන සිදු වෙන නමුත් ඒ තුළදී එහි උපරිම ප්‍රතිඵල නෙලා ගන්නට පාටලි සමත් වුණා. ඒ තමයි මෙන්න මේ කාලය තුල ඔය ආචාර්ය තිලක් කරුණාරත්න, එස්.එල්. ගුණසේකර, ඒ වගේම නෙවිල් මහත්මයලා එහෙම එකතු වෙලා ඔය හදන ලද සිංහල උරුමය 2004 වන විට මම හිතන සිංහල උරුමය මුලින්ම පාර්ලිමේන්තු ආසන එකක් වගේ දිනා ගන්නට සමත් වෙනවා ඡන්දය ඉදිරිපත් වෙලා. ඉතින් මෙන්න මේ අර ආචාර්ය තිලක් කරුණාරත්න, අදීන් එස්.එල්. ගුණසේකර, නෙවිල් ගුණරත්න, නෙවිල් කරුණාතිලකල මේ ඒගොල්ලන් හිටපු සිහල උරුමය අන්තිමට ඒ තුළට න්‍යායාත්මකව පාටලි රිංගලා එය හෙළ උරුමය බවට පත් කරලා 2004 දී ලංකාවේ සුවිශේෂ වෙනසක් කරනවා. ලංකාවේ සංඝ සමාජයේ ප්‍රසිද්ධව හිටිය සුපර්ස්ටාර් ගණයේ ස්වාමීන් වහන්සේලා කිහිප නමක් නම දෙනෙක් 2004 දී පාර්ලිමේන්තුවට යවන්නට පාටලීගේ ප්‍රොජෙක්ට් එක, එහෙමනම් පාටලීගේ ව්‍යාපෘතිය සමත් වෙනවා. ඇත්තටම මගේ ඉතාමත්ම ගෞරවයෙන් මම සිහිපත් කරන මාගේ ගෞරවනීය ගුරුවරයෙක් වන මඩියේ පඤ්ඤාසීය නායක හාමුදුරුවෝ, මහානායක හාමුදුරුවෝ, මඩියේ පඤ්ඤාසීය නායක හාමුදුරුවෝ කියලා කියන්නේ ලංකාවේ ජාතික ව්‍යාපාරය තුළ ඉතාමත්ම වැදගත් භූමිකාවක් තිබුණු ස්වාමීන් වහන්සේ නමක්. නමුත් උන්වහන්සේ මා සමග පෞද්ගලික කීප වතාවක්ම ප්‍රකාශ කරලා තිබෙනවා මෙන්න මේ අර ලංකාවේ දේශපාලනය තුළ සංඝ සමාජයේ තිබුණු සුවිශේෂ ස්ථානයෙන් පරිබාහිරව මෙන්න මේ ඡන්දය ඉල්ලන්නට සංඝ සමාජය සංඝයා පෙළඹවීම ගැන මඩියේ පඤ්ඤාසී හාමුදුරුවන්ට, අපේ නායක හාමුදුරුවන්ට ඉතාමත්ම ප්‍රශ්නයක් තිබුණා. ඉතාමත්ම කනගාටු වෙන ඔහුගේ ජීවිතයේ අවසන් භාගයේ පවා ලංකාවට යන හැම මොහොතකම මම උන්වහන්සේ හමුවන්නට මහරගම ධර්මායතනයට යනවා. ඒ හැම අවස්ථාවකදීම ඔය දේශපාලන කොටස කතා කරද්දී උන්වහන්සේගේ හිතේ තිබිච්ච ලොකුම වේදනාවක් සහ කම්පාවක් තමයි මේ පාටලි ට්‍රම්පික රණවක ප්‍රමුඛ පිරිස විසින් ලංකාවේ දේශපාලනය තුළ, ලංකාවේ සමාජය තුළ භික්ෂුවට තිබුණු තැන උපයෝගී කරගෙන භික්ෂුන් වහන්සේලා දේශපාලනයට කැන්දවලා, කියන පාර්ලිමේන්තු වර්ණ දේශපාලනය, මැතිවරණ දේශපාලනයට මෙයට කැඳවලා අපේ සංඝ සමාජය හග්ගෙඩි සිප්පි කඩු බවට පත් කිරීම පිළිබඳව ඇත්තටම එක කාලයක් ලංකාවේ ඔය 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 විපර්යාසය නිසා ලංකාවේ සංඝ සමාජයේ තිබුණු ගරුත්වය නැති වෙලා එක කාලයක් ඔය බස්වල සීටයක්වත් දෙන්නේ නැති තත්ත්වයක සාමාන්‍ය නිර්වාංශයලාට සිප්පි කටු කියන්න, ලොකු හාමුදුරුවරුන්ට හග්ගෙඩි කියන්න, ඒ තරම් තත්ත්වයකට ලංකාවේ සංඝ සමාජය මෙන්න මේ කුමන්ත්‍රයක් මෙන්න මේ නිසා පත් වුණා. ඇත්තටම ඉතාමත් කෙටි කාලයක් තුල ඔය එල්ලාවර මේධාලංකාර, කොටපල අමරකීර්ති, උඩුවේ ධම්මාලෝක, කොළොන්නාවේ සුමංගල සහ ඕමල්පිය සෝපිතවයි ඒ හාමුදුරු මේ පාටලිගේ උපාය ඔවුන් තේරුම් ගත්තා. ඔය කොළොන්නාවේ සුමංග දැන් පාර්ලිමේන්තුවේ ඇත්තටම අතුරුලදී රතන හැරෙන්න අනිත් සියලුම හාමුදුරුවරු තමන් කරන ලද්දේ විශාල අත්වැරැද්දක් කියන එක පිළි අරගෙන මෙතන ඉන්න මේ මං කියපුන් ස්වාමීන් වහන්සේලාගේ සියලුම දෙනාම වගේ මාත් එක්ක පෞද්ගලික සම්බන්ධතා තියෙන කතා බහ කරන ස්වාමින් වහන්සේලා ඔවුන්ව තමන්ගේ වෙච්ච තමන් මේ උගුලට අසු වීම නිසා සිදුවෙච්ච ශාසනයට, බුද්ධාගමට, සංඝ සමාජයට සිදුවෙච්ච අසාධාරණය පිළිබඳව, හානිය පිළිබඳව කම්පාවට පත් වුණා. නමුත්
ඒ පාටලිත් එකේ ප්‍රොජෙක්ට් එකේ මා හිටපු ආරම්භයේ හිටපු අතුරුලිය රතන තවමත් ඒ ප්‍රොජෙක්ට් එක තුල ලංකාව තුල සිටිනවා. නමුත් ඒ දවස්වල අපිට මතකයි ධර්ම රාජ්‍යයට පාරමිතා පෙළහර කියලා මහා විදියට මේ මහා විශාල කැම්පේන් එක කළ, විශේෂයෙන් ඔය බෞද්ධ පදනම වැඩි කැලණිවැලි මිටියාවතෝ මහරගම කැස්බෑව හෝමාගම අවිස්සාවෙල්ල ඒ වගේම කළුතර දිස්ත්‍රික්කයේ සෑහෙන ප්‍රවණතාවයක් ලැබුවා. ඔය අපේ ගංගොඩවිල සෝමහාමුදුරුවන්ගේ අපවත් වීමත් සහ එක්සත් ජාතික පක්ෂයේ කඩා වැටීමත් කියන අවකාශයට ප්‍රයෝජනට අරගෙන කොමහරි පාටලි මේ සියලු උපක්‍රම යොදලා අවසානයේ ඔහුගේ අභිප්‍රාය ඉෂ්ට කරගන්නවා 2007 මගේ මතකයේ වෙන විට ඔහු මහින්ද රාජපක්ෂ රජය සමග එක්වූ පාර්ලිමේන්තුවට ගොස් මහින්ද රාජපක්ෂගේ කැබිනට් ඇමති ධූරයක් ලබා ගන්නවා. 2007 සිට 2020 දක්වා පුරා අවුරුදු 13ක් මේ රටේ වනචර දශකයට, මේ රටේ ආලපාලු ආර්ථිකයට වගකිය යුතු රජේවල් තුනක, ඒ කියන්නේ මහින්ද රාජපක්ෂගේ 2005 2010 ආණ්ඩුව තුලත්, ඒ වගේම මහින්ද රාජපක්ෂගේ 2010 2014 ආණ්ඩුව තුලත්, ඒ වගේම රනිල් වික්‍රමසිංහගේ 2015 2020 ආණ්ඩුව තුලත් අඛණ්ඩව සාමූහික වගකීමට යටත් කැබිනට් ඇමතිවරයෙක් වශයෙන් ඔහු කටයුතු කරලා තිබෙනවා. ඔබට වගහැරිච්ච කාරණයක් ඔබ ඒකෙදි හිතල මගහරනවද කියලා දන්නේ නැහැ. මට ලැබිච්ච තොරතුරක් තමයි මම මේ අහන්නේ. පාඩ්ලි කීවිල කියන්නේ 88 89 දී මේ ඔහු අත්අඩංගුවටපත් වෙනවා. එතෙන්දි අත්අඩංගුවටපත් වෙච්ච කාරණය මේ මම හිතනවා ඔබ දන්නවා කියලා. එතෙන්දි ඔහු ලොකු පාවාදීමකින් තමයි ඔහුගේ ජීවිතය බේරගන්නේ. මෙහෙමයි, පාටලි ඔය බීසන් සමය වකවානුවේදී අත්අඩංගුවට පත් වෙලා කොළඹ විශ්වවිද්‍යාලයේ තිබුණු නීති පීඨයේ පවත්වාගෙන ගීපු වද කඳවුරට ඔහු රැගෙන ඇවිල්ලා ඔහුගෙන් ප්‍රශ්න කරනවා. ඒ ප්‍රශ්න කරපු හමුදා නිලධාරියා ඔබන කවුරුත් දන්න ඔහු එල්ටීටීවී විසින් ඝාතනය කරන ලද මා පාද්ගලිකව දන්න මුතාලිප් කියන හමුදා නිලධාරියා. ඉතින් කොහොම හරි මුතාලිප් ජීතුන් අතර සියහිතියදී මේ කාරණය ඔහුගේ මිතුරන් සමගත් ඔහු කියලා තිබෙනවා. ඇත්තරම පාටලි කොහොමද වද කඳුරෙන් බේරුණේ ජීවිතක්ෂයටපත් නොවී ඔහු විශාල පාවාදීමක්, ඒ කියන්නේ කොළඹ විශ්වවිද්‍යාලයේ සහ මොරටුව විශ්වවිද්‍යාලයේ දේශපාලනය කරන ලද ශිෂ්‍ය ශිෂ්‍යයන් පිළිබඳව විශාල පාවාදීමක් කරලා බේරුණා කියලා තමයි ඇත්තටම ඒ කතාව මමත් අහලා තියෙනවා. ඒ වගේම ඒ කතාව එතෙන්දී එම මුතාලිබ් මාර්ගයෙන් මම ඒ කතාව සත්‍යයක් කියන එකක් දැනගෙන තියෙනවා. එතෙන්දී මම මේ ඔබට යෝජනා කරන්නේ මෙන්න මේක. ඕ හැම එකෙක්ගෙම ඕ සුදු ඇඳගෙන ඕ කළු පැත්ත කවුරුවත් කතා කරන්නේ නැහනේ. ඔවුන් හැම තිස්සෙම ඒක වහගෙන ඉන්න හැම තිස්සෙම. මම ඒක නිසා තමයි ඔබට ආරාධනා කරන්නේ මේ ඉන්නේ උන්ගේ සුදු වගේම ඕ කළු පැත්ත මේව ගන්න ඕනේ. එතකොට සමාජයේ ඔබ ඔබ ඔබට තේරෙනව නේද මුන් කොයිතරම්නම් මේ පාවාදීම් කරලා තමන්ගේ ගමන යන්න ආපු උන්ද කියලා. ඒක නිසා තමයි මම ඔබට කියන්නේ මේවා අපි හරි විදිහට සමාජය දැනුවත් කරමු කියලා. ඒ වගේම මේ පාඩී කිරිවල කියන්නේ සාමාන්‍යයෙන් දැන් දේශපාලන වශයෙන් ඇවිල්ලා තියෙනවා යම් කිසි ගමනක්. එතෙන්දී ඔහුට මේ ඔ සුදු ඇඳුම යට ඔහු හිටපු දරපු පාර්ලිමේන්තු ජීවිතය තුළ, ඒ වගේම ඇමතිකම් තුළ ඔහුට ලොකු දූෂණ චෝදනා වගේම මිනිමැරුමකුත් තියෙනවා. මිනිමැරුම් චෝදනාවක් තියෙනවා. ඔව්, ඇත්තට මේ ලංකාවේ සෑම දේශපාලකයෙකුට වගේම පාටලීටත් විශාල චෝදනා රාශියක් තිබෙනවා. ගල්අඟුරු වංචාව සහ මෙගාපොලිස් ඇමතිවරයා වශයෙන් සිටියේදී පාර ඉරියැඳීමට පමණක් කිලෝමීටරයට ලක්ෂ 60ක් වීදම් කරලා ලක්ෂ මිලියන 225කට වඩා වීදම් කිරීම පිළිබඳව, ඒ වගේම ඔය වෝටර්ස් ඒජ් හෝටලේ කරන ලද ආයෝජන එකේ ඕකිඩ් උද්‍යානයක්
ඉදිකිරීමට පමණ ලක්ෂ 700ක් වැය කිරීම පිළිබඳව ඔහුට ඉතාමත්ම දරුණු ඒ වගේම එම හෝටලෙම සංවිධි කිරීමක් පිළිබඳව ලක්ෂ 12,000ක විශාල සංඛ්‍යාවක මට අංක මතක නැහැ විශාල වංචාවන් පිළිබඳව විගණකාධිපතිම චෝදනා නගනවා. ඉතින් ඊට අමතරව ඔහුගේ හිතවාදීන් ඔහු පාලනය කරන ලද අමාත්‍යංශවල තනතුරු සඳහා පත්කිරීම පිළිබඳව ඔහු සුවිශේෂ චෝදනාවක් ලැබෙනවා. ඔය ලක්ෂ්මන් රාමනායක, ධනුෂ්ක රාමනායක, ඔය ගජසිංහ, දැන් ඔය ඔහුගේ දේශපාලන පක්ෂයේ ඉන්න ජාතික සංවිධායකවරයා, ඒ වගේම ලේකම්වර ඇතුළු ඔය දැන් ඔය පස් ඔය උනුවන ඔය පක්ෂවල තියෙන ප්‍රධාන දේ ඔය කුඩා පක්ෂවලට ඇමතිකමක් හම්බ වුණාම ඒ මුළු පක්ෂෙම රන් වෙන්නේ, මුළු පක්ෂෙම ජීවත් වෙන්නේ අර යාල පුද්ගලයාගේ ඇමතිකමෙන්. ඒ වගේම ඒක තමයි ඔය හෙළවුරුමය එහෙම සම්පූර්ණයෙන්ම ජීවත් වුනේ, සම්පූර්ණ ගොඩ නැගුවේ. දැන් ඔය පාටලි නිතරම කියවා ඔහු කුසලතාවයට තැන දෙනවා, හැකියාවට තැන දෙන්නේ නැහැ. ඔහු පාලනය කර හැම අමාත්‍යංශයකම උපසභාපතිකම් වලට, සභාපතිකම් වලට, මේ අධ්‍යක්ෂ ජෙනරාල් කම් වලට ඔක්කොම දැම්මේ ඔහුගේ පක්ෂයේ ඔහු සමග හිටි සහචර පිරිස. ඔහු මේ ඔය කුසතාවයට තන දෙනවා වචන වලින් තොරන් ගැහුවට එහෙම විශේෂත්වයක් නැහැ. නමුත් අර ඔබ මේ කතාව කියාගෙන එද්දී ඔහු අර මම හිතන්නේ ඔබ කියනවා ඇත්තේ එක්නැලිගොඩ ඝාතනය පිළිබඳව පාටලීට ඇඟිලි දික්වීම වෙන්න පුළුවන්. ඒකද ඔබ මතක් කරේ? ඔව් ඒක තමයි. ඒක මොකද ඊයේ මම දැක් දිලිත් ජයවීරත් ඒක මේ විශේෂ මේ තිබුණු සාකච්ඡාවකදී ඔහු ඒක උලුප්පල උලුප්පල කියනවා. එතෙන්දී ඒ කාරණාව ලංකාවේ ප්‍රසිද්ධ රහසක් වෙලා කියනවා. ඔව් මේකයි නුවන් ලංකාවේ තියෙන ක්‍රමය තුල දැන් රාජපක්ෂලාටත් ඔක්කොම තියෙන චෝදනා. අපි පැහැදිලිව දන්නවා රාජපක්ෂලා ලංකාවෙන් හොරකම් කරපු බව, මිනි මරු බව. නමුත් අපේ තියෙන මේ යාන්ත්‍රණය තුල පුරවැසියාට හැකියාවක් නැහැ. අපි අසරණයි. මේ දේශපාලකින්ගේ මෙම තියෙන මේ ජරා ජීවිතය හෙලිකරන්න ඔවුන් බලය වෙනුවෙන් මිනි මැරීම, ජනතා මුදල් මංකොල්ල කෑම, දැන් ඒක හින්දා ඕනම හොරෙකුට ඕන වෙලාවක කියන්න පුළුවන්. ඔවුන් තාමකම කතා කරන්නේ ඔවුන් තමයි සුද්ධවන්තම පුද්ගලයා. ඔවුන් හුඟක් කරන්නේ දේශපාලන තුර කෙරෙන්නේ අනිකාට චෝදනා කිරීම පමණයි. ඔය එක්නැලිගොඩ ඝාතනය පිළිබඳව පාටලි දෙසට ඇඟිල්ල දික්වෙනවා. මම හිතුව ඇත්තරම මේ ඔබ මේ සාකච්ඡාව තුළදී එක්නැලිගොඩ පිළිබඳව අනිවාර්යයෙන් මගෙන් ප්‍රශ්න කරයි කියලා. ඉතින් ඒ නිසාම ඇත්තටම දැන් දවස් දෙකකට ඉස්සෙල්ලා මේ ඉක්නැලිගොඩ ඝාතනය පිළිබඳව චෝදනා ලබා තියෙන එක හමුදා නිලධාරියෙකුට ඔහු මේ වන විට හමුදාවෙන් විශ්‍රාම අරගෙන තින්නේ ඉහළ තනතුරක හිටලා. ඔහුගෙන් මම ප්‍රශ්න කර සිටියා මේ මචං කොහමද දැන් යර නඩුවට මොකද වෙන්නේ කියලා. ඇත්තටම ඔවුන් බලාපොරොත්තුෙන් ඉන්නවා අර රතුපස්වල නඩුවට ලැබුණු වර්ගයේ තීන්දුවක් එක්නැලිගොඩ ඝාතනය සම්බන්ධයෙන් චුදිතයන්ට ලැබේවි කියලා. ඒ කියන්නේ ඔවුන් නිදොස් කොට නිදහස් කිරීම වෙයි කියන බලාපොරොත්තුව මත ඔහුගේම වචනයෙන්ම කිව්වොත් රතුපස්වල ඝාතනයට හමුදා නිලධාරීන්ට ලැබුණු තීන්දුව වගේ තීන්දුවක් ඔහු ඉදිරි දින කීපය තුළ බලාපොරොත්තු වෙලා ඉන්නවා. ඉතින් මෙම මේ පාටලීට ඇයි මෙම චෝදනාව එල්ලවන්නේ? මෙන්න මේ කාරණය මම හිතනවා ඔබගෙන් මේ එලියට ඒවි හරියට මෙතන තමයි හරියටම බ්ලැක් කොටස තියෙන්නේ, කළු කොටස තියෙන්නේ මෙන්න මෙතන. හරි මෙහෙමයි, මෙම ඝාතනයට මේ වන විට චෝදනා ලබා තිබෙන ඒ හමුදා නිලධාරී පිරිස සමග ඉතාමත්ම සමීප සම්බන්ධතාවයක් පාටලි ශම්පිකට තිබුණා. එය කවුරු හරි නැහැ කියලා නම් ඒ මට ඔප්පු කළ හැකි. මා පෞද්ගලිකව දන්නා මාගේ සර්කල් එකේ සිද්ධ වුණු
මාගේ සර්කල් එක හොඳටම දන්නා වූ මගේ මිත්‍ර සමාජය දන්නා වූ සිද්ධියක්. එම නිලධාරීන් සමග විශේෂයෙන් පාටියට සුවිශේෂ සම්බන්ධතාවයක් තිබුණා. ඒ වගේම පාටලිගේ පෞද්ගලික ජීවිතය පිළිබඳව ඔහුගේ ඔය දික්කසාද නඩුව පිළිබඳව ඔහුගේ තාමත් මේ ඔය එක්නැලිගොඩ ප්‍රදීප් එක්නැලිගොඩ පාටිලි ඉලක්ක කරගෙන ඔය ලංකා ඊනිවුස් එකේම ලිපිමාලාවක් ලිව්වා. ඉතින් ඔහිදී ඔහුගේ පෞද්ගලික ජීවිතය පාටලිගේ පෞද්ගලික ජීවිතය සමහර විට මට කියන්න සිද්ධ වෙනවා. ඇතරම ඒ සියලු ලිපි පල කළ සහ පල නොකළ ලිපි මා සතුව තිබෙනවා. ඒ වගේම පාටලිගේ ඔය දිස්කසාද නඩුවට සම්බන්ධ උසාවියේ නඩු වාර්තාව පවා ඔහු අරගෙන ඒකී ඇති පෞද්ගලික තොරතුරු පවා උපයෝගී කරගෙන ඔප්පු යම්කිසි අන්දමකට සම්කිසි සදාචාරාත්මක සීමාව අභිබවා යන පරිදි එක්නැලිගොඩ ඝාතනයට චෝදනා ලබා තිබෙන හමදා නිලධාරීන් සමග විශේෂ සම්බන්ධයක් තිබුණා. ඉතින් ඒක එක්නැලිගොඩගේ විසින් මේ පාටලීව ඉලක්ක කොට ලියන ලද ලිපි පිළිබඳව පාටියට තාමත්ම පෞද්ගලික තරහකුත් එක්නැලිගොඩට සම්බන්ධයෙන් තිබුණා. ඒ වගේම එක්නැලිගොඩ අතුරුදහන් වීමට ආසන්නම හේතු වන්නේ ගෝඨාභය සහ රාජපක්ෂ පවුල පිළිබඳවත් එවැනි ලිපි ලේඛන එක්නැලිගොඩ විසින් ලියු ලැබුවා. ඇත්තටම මට දැඩි අවස්ථාවයක් තිබුණා එම ලිපි ලේඛන මොකනෝ හරිද කියලා බලාගන්න. අපිට යම්සි දවසක නැවත අවස්ථාවක් ලැබුණොත් මෙන්න පාටලි සම්බන්ධයෙන් ඔහු ලියන ලද තොරතුරු සහ රාජපක්ෂ ගෝඨාභය සහ රාජපක්ෂ පවුල සම්බන්ධයෙන් උරියල් ලද තොරතුරු අඩංගු ලේඛන ඒ පිටපත් මා සතුව තිබෙනවා. අපි ඒ පිළිබඳව දවසක වෙනම ඕනම් වැඩසටහනක් කරමු. මොකද පුරවැසියන්ට අපට සුද්ධ වූ අයිතියක් තිබෙනවා දේශපාලකින්ව ප්‍රශ්න කරන්නට. දේශපාලකින් ප්‍රශ්න කළ ඔවුන්ව හෙළි කරන්නට පුරවැසියන් වශයෙන් අපට අප්‍රමාණ වූ අයිතියක් තිබෙනවා. ඉතිහාසය තුළම සොක්‍රටිස් කියන දාර්ශනිකයා වරක් කියනවා ඔබට පුරවැසියාට දේශපාලකයා කලාකාරයා සහ පූජකයා අසීමිතව ප්‍රශ්න කිරීමට අවස්ථාවක් ඇත කියලා. හේතුව පූජකයා පූජකයෙක් වූ නිසාත් දේශපාලකයා දේශපාලකයෙක් වූ නිසාත් කලාකාරයා කලාකාරයෙක් වූ නිසාත් සමාජයෙන් සුවිශේෂ වරප්‍රසාද ලද්දෝ වෙති. ඒ වරප්‍රසාදය ලබා දීලා තියෙන මහ ජනතාව. ඔක ලස්සන මම මේ සාකච්ඡාවට අදාළ වුණත් මතක් කරනවා ලංකාවේ දේශපාලක තේරුම් ගන්න 1980 දශකයේ ඔය එංගලන්තේ රජපෞල විසින් එංගලන්තේ රජිනිගේ උසාවියට වාරණ නියෝගයක් කියලා ඒ කාලේ තිබුණු ටැබෝලයිට් එංගලන්තයේ ලන්ඩන් වල පළවෙච්ච ටැබෝලයිට් පුවත්පත් වලට වාරණ නියෝගයක් ඉල්ලලා නඩුවක් දානවා. ඒ නඩුවේදී ඉල්ලා සිටින්නේ මේ ඩයනා කුමාරිය සහ චාස්ගේ පෞද්ගලික ජීවිතය ප්‍රශ්න කරන්න ඉඩ දෙන්න එපා කියලා ඒ ටැබෝලයිට් පත්වලට විරුද්ධව නියෝගයක් ලබා ගන්න. එංගලන්ත උසාවිය විසින් රජිනිගේ එම ඉල්ලීම උසාවෙන් ප්‍රතික්ෂේප කළා. සුපිරිසිදු තීන්දුවක් දෙනවා. ඔවුන් කියන ඉඳගෙන රජපෞල කියන්නේ මහජනතාවගෙන් ගැපෙනවා. එම නිසා මහජනතාවට සුද්ධ වූ අයිතියක් තියෙනවා කියලා රජපෞලේ සියලු දේවල්ම ප්‍රශ්න කරන්න. ඉතින් මම මේ කතාව අපේ සාකච්ඡාවට අදාළ නොවුවා. දැන් මෙම අපේ සාකච්ඡාව අනිවාර්යෙන් දීටුවට පස්සේ ලංකාවේ හැම දේශපාලකයකටම අනන්‍ය වූ දායක සභාවක් ඉන්නවා. ඒ දායක සභාව අනිවාර්යයෙන්ම කුලප්පු වෙනවා. පාටලීටත් ඉන්නවා මරාගෙන මැරෙන තත්වේ අන්ධ භක්තියෙන් යුක්ත දායක සභාවක්. ඒත් අනුරමාරටත් රනිල් වික්‍රමසිංහටත් මහින්දටත් ඒ හැමෝටම ඔන්න ඔය ත්‍රූඩ දායක සභාවක් කියනවා. ඔය දායක සභාව ඉතාමත් කුලප්පු වෙනවා. දැන් මෙම වැඩසටහනෙන් පස්සේ වුණත් දැන් පාටලි වටා ඇති දායක සභාව කුලප්පු වෙනවා. ඉතින් ඔබ අපට දැඩි ප්‍රහාරයකට ලක්වන්න සිද්ධ වෙනවා. නමුත් අපි මේ ඉෂ්ට කරන්නේ
පුරවැසි යුතුකම, පුරවැසියා සතු යුතුකම සමාජ වගකීමක්. වගකීම. ඒක අපි ලංකාවේ ඔන්න ඕක අසීමාන්තිකව ප්‍රශ්න නොකිරීම තමයි ඔය සුදු ඇඳගෙන කළු චරිත ලංකාවේ භූමිය පාලනය කරන්නේ. ඔන්න එහෙම තමයි. ඔගේ අපි නැවතත් එකතු වෙන්න අපි අපි මේ ඉක්නලිගොඩගේ කතාවේදී අපි වෙනත් තැනකට ආයි මේ මේ වෙන ඉක්නලිගොඩ කතාව කොහොමද මේ මේ පාර්ලියට ගොඩ වෙන්නේ? ඇත්තට මේකයි පාටලීට ලොකු අවුලක් ඉක්නලිගොඩත් එක්ක තිබුණා. ඒ වගේම ගෝඨාභයටත් ඉක්නලිගොඩත් එක්ක ලොකු අවුලක් තිබුණා. අද චෝදනා ලබා සිටින හමුදා නිලධාරී පාටලීගේ ඉතාමත්ම ළඟ සමීපතම නිලධාරීන් වගේම ගෝඨාභයගෙත් ඉතාම සමීප නිලධාරීන්. මෙහිදී කෙනෙකුට අහන්න පුළුවන්, ඇයි පාටලි ගෝඨාභයයි තරහයි නේද? ඇයි අවසානයේ ඇයි ගෝඨාභයට හැකියාවක් තිබුණා නේද පාටලි මේකට අත්අඩංගුවට ගන්න වගේ දැන්? නමුත් ඒක වන්නේ නැත්තේ මොකද, ඒ හමුදා නිලධාරීන් සේවය කළේ ගෝඨාභයට පාටලීටත් දෙන්නාටම. ඉතින් එහෙම හින්දා එම හමුදා නිලධාරීන්ව පාවා දීමට ගෝඨා සූදානම් වුණා. ඒකෙන් හින්දා අර මෙතන හරි උපතෝ කෝටිකයක් වුණේ. මේක තනියම පාටලී කරපු වගේ වැඩක් කරා නම් පාටලී මේ වෙන විට ඒකට චෝදනා ඔප්පු කර හැමාරයි. නමුත් අර නඩුත් හාමුදුරුවන්ගේ බඩුත් හාමුදුරුවන්ගේ තියරිය මේ සිද්ධ වෙච්ච හින්දා මේක අවශ්‍ය ප්‍රමාණයට ඉටු නෑ. නමුත් ලංකාවේ මං කියන නීතියෙන් එහෙම ඉඩක් නැහැ. යම් කිසි හැකියාවක් තිබෙනවා නම් මම මේක සාමාන්‍ය නීති සම්පාදායට එකඟ නැහැ, සදාචාරාත්මක නීතියට එකඟ නැහැ. නමුත් වරද කරපු එකට හැකියාවක් තියෙනවා. ඔබට අපි නිදහස ලබා දෙනවා. ඇත්තටම මේක පිටිපස්සේ කවුද හිටියේ කියලා කියන්න කියලා ඒ හමුදා නිලධාරීන්ට කිව්වොත් ඔවුන්ට ඔවුන්ව ජීවිතාන්තය දක්වා අර හිරේ යනව මොහොතක අනිවාර්යයෙන්ම ඔවුන් කියාවි කවදා හරි. මම පෞද්ගලික දන්නවා, මම ওই චෝදනා ලැබු නිලධාරී කීප දෙනෙක් එක්ක කතා කරනවා. ඔවුන් අද සමහර විට ඔවුන් තම අසන්න තත්වයකට පත් වෙලා තිබෙනවා. මේ අනුන්ගේ කුණු වදින්න ගිහිල්ලා කව පරිප්පු වලට. ඉතින් සමහර විට ඔවුන් ජීවිත කාලේ හිරේ යන්නේ නැතුව යම් කිසි ඔවුන්ට සහනයක් හම්බ වෙනවා නම් වෙච්ච දේ මොකද්ද කියන එක මේ කවුරු කවුද කවුරු හින්දද කවුරු කිව්ව හින්දද එක්නැලිගොඩ අතුධාරණ සිද්ධ වුණේ, කවුද කොහමද එක්නැලිගොඩ මැරුණේ, ඔය කතන්දර ඔක්කොම ටික හෙළි කරાવી. මම හිතන්නේ ඔති අපි ඒවයි අනාගතයට බාර කරමු. හරි, එතකොට මේ මේ ඕ ඒක තමයි මේ ඔතෙන්දී මේ සන්ධ්‍යා එක්නැලිගොඩ කියලා කියන්නේ තියෙන දේවල් ඔක්කොම වල ගෙල්ලි වල සබා දහමෙන් හරි දඬුවම් හම්බෙන්න කියන වල පන්සල් වල පල්ලි වල දේවාල වලම ඉන්න මිනිස්සු එක්ක. ඒ නිසා ඒ කාන්තාවකගේ වෛරයෙන් ඒ කට්ටියට මිදෙන්න බැරි වෙනවා. එතකොට මේ ඒක එහෙම අපි සබා දාමටත් ඒ වගේම අනාගතයටත් මේ බාරකල්ලි වල මේ මම ඔබ එක්ක යන පොඩි වෙන කතාවකට. මම ඇත්තටම සන්ධ්‍යා එක්නැලිගොඩ මහත්මිය මතක් කරන් පස්සේ ඇයට ගෞරවයක් වශයෙන් මම පාස කරන්න ඕනේ. තම ස්වාමියා වෙනුවෙන් මම හිතන්නේ මම ලංකා ස්වාමියා වෙනුවෙන් යුක්තිය ඉෂ්ට කරවා ගැනීමට ඇය කරන ලද කැපවීමට ඇති අපි පුරවැසියන් වශයෙන් ඇයට ගඩු කළ යුතුයි. ඒක නිසා එක්තරා අවස්ථාවක මීට මම හිතන්නේ වසර දෙකකට ඉතර ඉස්සෙල්ලා මම ඇයට එක උපකාරයක් කරා. ඒ උපකාරය වෙන මෙහෙමයි සිද්ධ වුණේ. මෙම එක්නැලි ගොඩට ඝාතනයට චෝදනාව ලබා තිබෙන නිලධාරීන් පිරිසක් සන්ධ්‍යා එක්නැලි ගොඩගේ දරුවෙකුට යම්කිසි හානියක් කිරීමට උත්සාහයක් තිබුණා. ඒ කියන්නේ යම්ති ස්ථානයකදී යම්ති අවස්ථාවක් ප්‍රයෝජනයට අරගෙන, මොකද ඒ කාලේ එක්නැලි ගොඩ මහත්මිය මෙම තමන්ගේ ස්වාමියාට යුක්ති ඉෂ්ට කර ගැනීමට තම ප්‍රබලවම මුළු ලෝකේ වටේ යමින් හිටපු කාලේ ඇයට ඇයගෙන් පලිගන්න වගේ ඇගේ දරුවෙකුට යම් හානියක් කිරීමේ උත්සාහයක් තිබුණා. ඒ ඒ එය හෙළිව වහම මම එක්නැලිගුණ මහත්මියට දැනුම් දුන්නා, මෙන්න මෙවැනි විපත්තියක් තියෙනවා. ඒක නිසා ඔබගේ දරුවා පිළිබඳ ඔබගේ ඒ එක පිරිමි දරුවෙක් උලක්ක කරගෙන තමයි ප්ලෑන් එක තිබුණේ. මම ඇත්තටම ඔවුන්ට දැනුම් දුන්නා. මම හිතන්නේ අයට ඒ
කතන්දරය මතක ඇති. පරිස්සම් වෙන්න කියන එක. ඔව්. ඒ එතකොට ඇත්තටම මේ පෞද්ගලික මට කියන්න තියෙන්නේ ඒ අපි සමත් වුණා එම දරුවා ඒ අකරතැබ්බෙන් ගලවා ගැනීමට. මමත් හරි ගරු කරන චරිතයක් තමයි මේ මේ මිනිහා මරුණට පස්සේ වටේටම යන මේ කාන්තාවන් ඉන්න රටක ඒ මනුස්සය තමන්ගේ මනුස්සයට මොනව දුන්නේ කියලා තාම තාම හොය හොය යනවා, තාම හොය හොය යනවා. හරි හරි ඛේදනීයයි ඒක දැක්කට පස්සේ. මේ ඊට පස්සේ මම පොඩි තැනකින් ඔබ මම ආයි අතෙන් දෙක යන හතර මේ රනිල් වික්‍රමසිංහගේ දේශපාලනයයි මේ පාටලි චම්පික රණවකගේ දේශපාලනයයි හාත්පසින් වෙනස්. එතකොට පාඩ්ලීගේ පිටිපස්සේ ආපු කට්ටිය තමයි මේ ධනුෂ්ක රාවණායකලා. හැබැයි අද ඉන්නෝ මේ රනිල් වික්‍රමසිංහගේ මාධ්‍ය මේ ප්‍රධානී වශයෙන් ඉන්නේ ධනුෂ්ක රාවණායක. ඒක මේ මේ කොහොමද වෙන්නේ? මේව හිතා ගන්නත් බැරි විදිහට මේ මේ රට දේශපාලනය. මේකයි නුවන් පාටලීගේ දේශපාලනය සහ රනිල්ගේ දේශපාලනය වෙනසක් නෑ. න්‍යායාත්මකව රනිල් වික්‍රමසිංහ කියන්නේ ගතානුගතික දක්ෂිණාංශික දේශපාලනයක් කරන කොන්සර්වේටිව් දේශපාලනයක් කරන දේශපාලකයෙක්. හැබැයි පාට ජාතිවාදී ජාතිවාදය කියන දේ රනිල් වික්‍රමසිංහලා සිය දේශපාලන මෙවලමක් වශයෙන් උපයෝගීකරගෙන තිබෙනවා. ඒ කියන්නේ කට්ටිය ප්‍රොක්සිල තමයි හැමතිස්සෙම භාවිතා කරන්නේ. භාවිතා කරන්න. ඔව්. ආ ඒ රයිට්. කියන්නේ ඒ වගේ දේශපාලන දෘෂ්ටිය අතින් පාටලි සහ රනිල් දෙන්නම කොන්සර්වේටිව් ගතානුගතික දේශපාලකයෝ. ඒ කියන්නේ හැබැයි ඒ වගේම දැන් පාටලි තියන්නේ ජාතිකවාදී ජාතිවාදී කන්සර්වේටිව් ගතියක්. කවදාකවත් ඔබ අහලා නැහැ මේ පාටලි මේ ක්‍රමයට බනිනෝ. පාටලිට අවශ්‍යයි මේ ක්‍රමය. ඒක හරියට අර බල්ලා මැරුණොත් මැක්කා මැරෙනවා වගේ ඉඳ බල්ලාගේ ජීවිතය වෙනුවෙන් බල්ලා ආරක්ෂා කර ගැනීමට මැක්කා දරන අභිප්‍රායක් වගේ මේ ක්‍රමය. මේ ක්‍රමය ආරක්ෂා කිරීමට පාටලි ඉතාමත්ම කැපවෙලක නොවූ ඔහුත් රනිල් වික්‍රමසිංහත් නිතරම කියන්නේ මේ රටේ තියෙන මේ ආර්ථික ප්‍රශ්නයක් විතරයි, මේ රටේ දේශපාලනික ප්‍රශ්නයක් නැහැ. මේ 76 වසරක දේශපාලනය මේ රටට සිදුනේ හොඳක් මිසක් නරකක් නෙමෙයි. අනේ එවැනි සාම්ප්‍රදායික මතවාදයක් දරන්නේ මොකද? ඔය මේ පවතින ක්‍රමය තුල තමයි පාටලීට දේශපාලනේ පැවැත්ම තියෙන්නේ. මම එකට උදාහරණ ගේන්නම්. කවුරු හරි බැලුවනම් ඔය පසුගිය අපේ උපුල්සාන්ත සන්නස්කල සමග පැවති පාටලිගේ සාකච්ඡාව දිහා බැලුවොත් ඒ අර ඒ සාකච්ඡාවේදී පාටලි ප්‍රකාශ කරනවා ලංකාවේ දේශපාලනයට ඔහු නොසුදුස්සෙක් කියන එක. මම උදාහරණ තුනකින් කියන්නේ. පාටලි දීර්ඝ කාලයක් තිස්සේ බණ්ඩාරනායකගේ මේ සිංහල පමණක් රාජ්‍ය භාෂාව කරපු මේ රටේ මහා වියවුලකට මේ රටේ නිජබිමස් කියන සංකල්පය දෙමළ මිනිස්සු සිත් තුළ ඇතිවීමට හේතු වූ මෙම සිංහල පමණක් කියන රාජ්‍ය භාෂාව කිරීමකි කියන එක ඔහු උත්කර්ෂණ නම්වන ඔහු ඒකට කැමැත්ත දක්වන ඔහු ඒක අගය කරනවා. ඒ විතරක් නෙමෙයි, ජේ.ආර්. ජයවර්ධන කියලා කියන්නේ මේ සියවසේ පරමාදර්ශී නායකයා වශයෙන් ඔහු යෝජනා කරනවා. නුවන් දේශපාලනයේ පිළිබඳව සහ සංවේදී අවබෝධයක් උකුණු මොලයක තියෙන පුද්ගලයෙක් වත් මං හිතන්නේ අද දවසේ UMP කාර්යයක්වත් පිළිගැනීමට හැකියාවක් නැහැ. ජේ.ආර්. ජයවර්ධන කියන්නේ සියවසේ පරමාදර්ශී නායකයා. මේ අපි මේ හැමෝම අදින්නේ ජේ.ආර්.ගේ කුණ. ලංකාවේ ආර්ථිකයට, සමාජයකට, අන්තර්ජාතික වශයෙන් ජේ.ආර්.ගේ ප්‍රතිපත්ති නිසා ජේ.ආර්. කරන ලද විනාශය තරම් ලංකා ඉතිහාසයේ එකම එක දේශපාලකයෙක්වත් කරලා නැහැ. ජේ.ආර්.ගේ මේ දේශපාලනය නිසා උතුරේ දකුණේ තරුණ ජීවිත ලක්ෂ ගාණක් අහිමි වෙන්නා වූ දේශපාලන ප්‍රතිපත්ති සම්පාදනය කරේ ලංකාව දේශපාලනයේ කොඩි විනය වශයෙන් මං සලකන්නේ ජේ.ආර්. ජයවර්ධන. එහෙවු ජයවර්ධන
පාටලි මෙම සන්නාගේ සාකච්ඡාවේදී සියවසේ දේශපාලන නායකයා පරමදාසි චර්ත්‍රය වශයෙන් හඳුන්වනවා. ඒ විතරක් නෙමෙයි. එතකොට සෑම් මහත්මයා මේ ඔබට පොඩි ওই පුණුපුරුගයක් එකව ගන්න චන්දිකා ළඟින් වාඩි වෙලා චන්දිකා නිකන් මෙයාම ගේන්න ජනාධිපති අපේක්ෂක තරමට ගේන්න හදනවා. එතකොට අරබ පරමාදර්ශී නායකයා තමන්ගේ අම්මගේ ප්‍රජාහිතිය අහෝසි කරලා තියෙද්දි මුන් ඇවිල්ලිවල මේ වගේ දැන් වලදි කියනවා මේ පරමාදර්ශී. එතකොට ඒක තමයි චන්දිකාලා ඇත්තටම මේ මේකයි නුවන් මෙම පාටලි වගේ දේශපාලන නායකයෝ හෙලිකිරීම ඉතාමත්ම වැදගත්. ඔහු ඉතාමත්ම කූට අවස්ථාවාදී නායකයෙක්. ඔහු ඒකට නමක් දෙන ප්‍රායෝගිකවාදී කියලා. ඔහු ප්‍රායෝගිකවාදියෙක් නෙමෙයි, ඔහු අවස්ථාවාදියෙක්. බණ්ඩාරනායක කියන්නේ චන්ද්‍රිකා ආශ්‍රය කරනකොට බණ්ඩාරනායකව ගුණසමරුවට ගිහිල්ලා බණ්ඩාරනායකව අගයනවා. ඊට පස්සේ බණ්ඩාරනායකගේ වේට්ටිය ඉතිහාසය තුල ගලවපු ඕනතරම් අවස්ථා මේ තියෙන YouTube එක මට හොයා දෙන්න පුළුවන්. එක මෙම මේ මෑතක එම පක්ෂයේම කෙනෙක් මට වීඩියෝ එකක් එවනවා. මේ ඔහු විදාගෙන කියනවා බැසිල් රාජපක්ෂවත් මහින්ද රාජපක්ෂවත් නෙමෙයි පවුල් වාදය මේ රටේ ඇති කරේ. මේ රටේ පවුල් වාදය ඇති කරේ ජේ.ආර්. ජයවර්ධන. ජේ.ආර්. ජයවර්ධන තමයි තමන්ගේ පුතා එස්.ටී.එෆ් එක දැම්මේ. තමන්ගේ බෑණට රනිල් වික්‍රමසිංහට ඇමතිකම් දුන්නේ. තමන්ගේ මල්ලි ඉන්දියාවට යව්වේ. එහෙම ලොකු කතන්දරයක් කියලා කියලා රාජපක්ෂලව සුද්ධ කරනවා. කියන්නේ රාජපක්ෂල නෙමෙයි පවුල් වාදය ඇති කරේ. පවුල් වාදයට තියෙන හොඳම උදාහරණ ඇවිල්ලා ජේ.ආර්. ජයවර්ධන කියලා කියනවා. ඊට පස්සේ තව අවුරුදු දෙකක් යන බෑ ලංකාවේ තියෙන පරමාදර්ශීම දේශපාලන චරිතය බවට ජේ.ආර්. පත් වෙනවා. නමුත් මෙතන තියෙන ඛේද ජනකම දේ තමයි නුවන් ප්‍රේමදාස කියලා කියන්නේ අපේ පාසල් යුගයේ අපිව භීතියට පත් කරපු මේ මුළු ලංකාවම අමු සොහොනක් කරපු දේශපාලන නායකයා. ඉතින් ඉතින් තරුණ ජීවිත 60,000කට වඩා මේ අහිංසක ජීවිත 60,000කට වඩා මේ ටයර් සාලෙල මේ ලංකාවම මලමිනියක් කරු මල ගයක් කරපු නායකයා ගැන පාටලි කියනවා මේ සන්නාගේ සාකච්ඡාවේදී. ඔහු ප්‍රේමදාස පිස්සෙක් වගේ හැසිරුණේ ඔහුට සමාජයෙන් එල්ල වෙච්ච පීඩනයයි. ඒ පීඩනය සාධාරණයි කියලා මට තේරෙනවා. මොකද ඔහුටත් එවැනි පීඩනයක් සමාජයෙන් එල්ල වෙලා තියෙනවා කියලා. ඒ කියන්නේ පාටලි කියන පුද්ගලයව මං හිතන්නේ තවදුරටත් පාර්ලිමේන්තුව රැස් සුදුසු නෑ. මොකද එහෙම කියනවා නම් Tamanට එවැනි පීඩනයක් ඇති වෙලා ප්‍රේමදාස කියන්නේ කොහොම ඔහු කියන්නේ ඔහු උනත් එවැනි දේවල් කිරීමට මේ රටව අමුසොහනක් කිරීමට ඔහුනත් පැකිලින්නේ නැහැ කියන එකනේ. ඉතින් මෙන්න මේ මෙන්න මේ කියපු කතා කෙනෙකුට තේරෙනවා නම් ඔය සන්නගේ සාකච්ඡා තුලදී ඔහුට කියන කතා ටික තේරෙනවා නම් ඔහුගේ දේශපාලනය පිළිබඳව අධ්‍යයනයක් කරනවා නම් මේ ටික හොඳටම ඇති මේ කරන අවස්ථාවාදී බොරුව හඳුනා ගන්න. ඒ වගේම මේ විලිජය විර කියලා කියන ඔහු දේශපාලන මේ අහුගුණ්ඩියෙක් හෝ අනාථයෙක් හරි ඔන්න වගේ මේ ඔන්න වගේ ලස්සන කතාවක් කිව්ව ඒ වෙලාවට කියන්නේ පාටලි කියන්නේ දේශපාලන සිංහන්නෙක් කියලා. මොකද ඇත්තනේ මිනිහෙක් වුණාම මිනිහට වැලියු තියෙනවා, වටිනාකම් තියෙනවා, දුෂ්ටවාදෙන් නැහැ. බණ්ඩාරනායක හොඳයි කියනවා, ජේ.ආර්. හොඳයි කියනවා, ප්‍රේමදාස හොඳයි කියනවා, රාජපක්ෂල හොඳයි. ඇත්තටම නුවන් රාජපක්ෂ කියන්නේ ජාතිවාදියෙක් නෙමෙයි. හරිද? නමුත් ලංකාවේ ජාතිවාදයෙන් උපරිම පෝෂණයට ගත්ත මිනිහ රාජපක්ෂ. රාජපක්ෂ ජාතිවාදියෙක් බවට පත් කරේ රාජපක්ෂලා මහරජාට ඇඳුවේ කවුරුවක්වත් නෙමෙයි. මම පාටලි රාජපක්ෂලා වෙනුවෙන් කතා අදත් YouTube එකේ තිබෙනවා. රාජපක්ෂලා මහරජාට ඇඳුවේ කවුරුවක්වත් මේ පාටලි චම්පික රණවක. ඉතින් ඔන්න ඕක තමයි. ඉතින් ඔවැනි චරිත කළු සුදු කළු වැඩි නම් කළු පැත්ත අපි විවර කළ යුතුයි. මොකද අලුත් තරුණ පරපුර හිතාගෙන ඉන්නවා මෙම පුජ්‍යලයෝ මෙම ඩිජිටල් කරන්සි ගැන QR කෝඩ් ගැන කතා කරනකොට මේගොල්ලෝ කරන්නේ නූතන දේශපාලනය කියලා නැහැ.
මේ රට ගෝත්‍රවාදයට ඇරගෙන යන ගෝත්‍රික දේශපාලනයක් තමයි මේ පුද්ගලයන් තියෙන්නේ. එනිසා ඔන්න ඔය දේශපාලින්ගේ සුදු පැත්ත ඒ අය විසින් ඔබට කියනවා. නමුත් කළු පැත්ත ප්‍රකාශය කරන්න කෙනෙක් නෑ. මම හිතන්නේ අපේ යුතුකම, අපේ පුරවැසි යුතුකම තමයි ඒ සියලුම දේශපාලකීන්ගේ කළු පැත්ත ගෙනහර දැක්වීම. එදෙන්දී මේ ඔබට මම තව මේ අදහසක් දැනගන්න කැමතියි. දැන් මේ කට්ටිය මේ ජාතිකවාදී කඳවුර මේ නියෝජනය කරන විදිහට පෙන්වලිවලා, නමුත් ඔහුගේ අක්මුල් තියෙන්නේ කොහේ හරි වෙන රටක. නම් ඒ කට්ටිය වෙන රටක කැම්පේන්, ඒ කියන්නේ වෙන රටක බලල් අතක් වශයෙන් මේ රටවල ඉන්නවද කියලත් එක වෙලාවකට මේ ප්‍රශ්නාර්ථයක් එනවා. අන්න ඒකට සුදුසු උත්තරයක් ඔබගෙන් ලැබෙයි කියලා මම විශ්වාස කරනවා. මේකයි නුවන් කනගාටුයි කියන්න. අපි කතා කරන්නේ ජාතිවාදයට ආගම්වාදයට විරුද්ධව. නමුත් ලංකාවේ ඉතිහාසයේ පුරාම ජාතිවාදය ආගම්වාදයේ උපයෝගී කරගෙන ලංකාවේ බලය අතර ගත්තේ ඇත්තටම මේ සුද්ධ වූ සිංහල නායකින් නෙමෙයි. දැන් ඔතනදී ඔය අපි කැමති ඒ විවිධත්වයට, අපට ලංකාවට අවශ්‍ය විවිධත්වය. නමුත් මේ තමන්ගේ මුත්තා දමිලේ නම් ඔහුට මේ දේශපාලන බලය අත්පත් කර ගැනීමේදී දමිලයන්ට විරුද්ධ දේශපාලනයක ඔහු නොදිය යුතුයි. දැන් බලන්න බණ්ඩාරනායක කියන්නේ නේලු පෙරමල් පන්දාරම්ගේ මුණුපුරා. ජේ.ආර්. ජයවර්ධන කියලා කියන්නේ තෝම්බි මුට්ලියර්ගේ මුණුපුරා. රනිල් වික්‍රමසිංහ කියලා කියන්නේ පෘතුගීසි ජාතිකයෙක් වෙච්ච ඩොමින්ගෝස් පරේරාගේ මුණුපුරාට. මේ වන විට අපි කණ්ඩායම පරීක්ෂණයට ලක්වීම පවතිනවා. රාජපක්ෂ කළ කියන්නේ සාම්පාන්තොට සිට උද්‍යාගම ඉද රාජපක්ෂ වලව්වට වැඩට අරගෙන ආපු මාටින් නැමති මැලේ පුද්ගලයාගෙන් පැවත එන මුණුපුරාට. ඉතින් අපි ඒ ලස්සන විවිධත්වයට කැමති. නමුත් අනේ දෙයනේ, ඇයි මේ අපේ ජාතිය අපේ ආගම ඔහුන් උපයෝගී කරගන්නේ දේශපාලන සඳහා? දැන් පාටලි ගත්තත් පාටලිගේ නම ඇත්තටම අච්චිගේ පාටලි චම්පික රණවක. අච්චිගේ ඔහු හැමතිස්සේ මහනවා. ඔව්, අච්චිගේ කියන ඉතිහාසය හොයාගෙන බැලුවොත් මේ අවුරුදු 200කට 300කට ඉස්සෙල්ලා ඉන්දියාවේ කේරළේ සිට ලංකාවේ පදිංචියට ඔහු විශේෂයෙන් ඔය ගෙවතු වගාවට ආපු කුරුප්පු වංශික පවුල්. ඒ පවුල් ඇවිල්ලා ප්‍රාදේශීය වශයෙන් ඔය රයිගම් කෝරලේ, මොරවක් කෝරලේ ප්‍රදේශවල පදිංචි වුණා. ඉතින් ඔය ඒ පවුල් වලින් පැවතෙන කට්ටිය තමයි ඔහුත් එම පවුලකින් පැවතෙන ඔය අච්චිගේ කියලා කියන්නේ මාතෘ මූලික සමාජයක කේරළේ කුරුප්වාංශික මේ අවුරුදු 200කට 250කට ඉතිහාසයක් තිය ලංකාවේ තියෙන පවුල්. ඉතින් මම ඔවුන්ව පහත් කරනවා නෙමෙයි, මං කියන්නේ නෑ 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 අපිත් ඒකයි ඔබට ඔබට මං මේ ඉතින්දි මේ ගෞරව කරන ඔබ හැම පුද්ගලෙක් නෙවෙයි කියලා මම දන්නවා. අපි කියන්නේ මේ මගේ ඒ කියන්නේ රටක ජාතිකවාදය කරපින්නගෙන යන්නේ එවුන්. එතකොට ජාතිවාදය කරපින්නගෙන යන්නේ එවුන්, මුන්ගේ අක්මුල් කොහෙද තියෙන්නේ? එතකොට මුන් තලිකර බොරු අපල තියෙන වේදනාව ඒකයි. මෙහෙම තමන්ගේ සම්භවයත් අමතක කරලා දේශපාලන බලය වෙනුවෙන් ඇයි මගේ ජාතිය, ඇයි මගේ ආගම උපයෝගී කරගන්නේ, ඇයි මගේ මම දොහොත් මිදුන් තියලා වැඳපු සංඝ සමාජයට ඇයි මේ විපත ඇති කරේ? ඇයි අපේ සංඝ සමාජය, අපේ හාමුදුරුවෝ, අපට උගන්නපු හාමුදුරුවරු ඇයි හක්ගෙඩි සිප්පු කටු බවට පත් කරේ? මේව තමන්ගේ දේශපාලන අභිප්‍රාය වෙනුවෙන් මේක මොනතරම් පාදඩ කාලකන්නේ අසික්කිත දෙයක්ද මේ රටේ දේශපාලකය කරන්න. ඒකින්ද අපේ ජනතාව මේව අවබෝධ කරගත යුතුයි. එහෙම නැතුව මේ ත්‍රූඩ දේශපාලකින් කියන්නා වූ කතන්දර අහලා ඔබ දෙමළාට විරුද්ධවත්
ඔබ මුස්ලිම් ජනතාවට විරුද්ධවත් විරුද්ධව කටයුතු කරන්න එපා. අන්න ඒක හින්දා ඔය දැන් ඔය දැන් අද මහලුකුට කතා කරන පාටලි මීට අවුරුදු කීපයකට ඉස්සෙල්ලා මේ රටේ දෙමළ ජනතාවට තර්ජනය කරනවා නන්දි කඩාල් 100කින් උත්තර දෙනවයි කියලා මගේ ළඟ වීඩියෝ තියෙනවා. ඔහු මේ රටේ මුස්ලිම් ජනතාවට තර්ජනය කරනවා, අපහාස කරනවා. මුස්ලිම් ජනතා ප්‍රජාව කියලා කියන්නේ පිටස්තර ජාතියක්. ඔවුන්ට මේ රටේ ජීවත් වෙන අයිතිය නැතිලා මම වීඩියෝ තිබෙනවා. ඔයා කියන්න අද ඔය සාරහන්ලා බෝම්බ පිපිරුවේ, ඔය සාපිගේ වදකොත්තු වන්දර්බා, ඔය නානසාරලගේ ව්‍යාපෘති ඔක්කොම ඇති වෙන්නේ පාටලි හාපු කෙතේ. ඒව පිටිපස්සේ ඒවට අවශ්‍ය කරන න්‍යායාත්මක සහ පරිසරය සකස් කළ දුන්නේ පාටලි. ඒකින්ද මම මෙම අවස්ථාව පෝෂණයට ගන්නවා. පාටලි ගැන යම්කිසි ඔය ඔරකල් ඩේටාබේස් වලට, QR කෝඩ් වලට, ඔය මේ ඩිජිටල් කරන්සි ගැන ඔය බයිලා ගහගෙන එන ඒවට රැවටිලා මේ රටට නාසිවාදයක්, මේ රටට පැසිස්වාදයකට ආරාධනා කරන්න එපා කියලා. ඒ වගේම අවසාන ප්‍රශ්න දෙකේදී මෙන්න මේ ප්‍රශ්නය ගොඩනගන්න ඕනේ. ඔබ ජාතිකවාදී ප්‍රසිද්ධ පවුලකින් එන පුද්ගලයෙක් වශයෙන් තමයි අපි දැන හඳුනගෙන ඉන්නේ. එතකොට ඇයි ඔබ මේ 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 වගේ පුද්ගලයන් ගැන මේ මෙහෙම කරුණු සොයාගෙන මේවා හෙළිදරව් කරන්න ඕන කියලා විශ්වාස කරන්නේ? මේක ඇනුවන් අපි හැමෝම, ඔයත් මමත්, මගේ ජාතියට, මගේ ආගමට අපි ආදරේ. අපි අද මේ ලංකාව වෙනුවෙන් පිටරටවල ඉඳගෙන මේ ගිරිය පුප්පගෙන කෑ ගහන්නේ, ඔයා ඔයාගේ වේලාව යොදවන්නේ, මම මාගේ වේලාව යොදවන්නේ, ලෝකෙ දෙපැත්තක ඉඳලා. ඇයි ඒ අපේ රටට, අපේ ජාතියට, අපි ආගමට ආදරේ හින්දා. නමුත් මේ ජාතික වාදයල කිය කිය එකේ ප්‍රවේශ තුනක් තියෙන න්‍යායාත්මකව. ඒ ප්‍රවේශය තුන තමයි චිරන්තන ඔයා සහ මම අයිති, අපි ආදරය කරන, අපි කැමති චිරන්තන ජාතිකවාදය. අපි ඇවිල්ලා කිසිම පුද්ගලෙකුට, ජාතියක් තියෙන, ආගමක් තියෙන, රටක් තියෙන කිසිම පුද්ගලෙකුට මේ චිරන්තන ජාතිකවාදයෙන් මිදෙන්න බෑ. චිරන්තන ජාතිවාදය එක බියුටි, එක ලස්සනයි. ඒ වගේම නූතන රාජ්‍ය තුල තියෙන නූත් ජාතිකවාදය කියලා එකක්. ඒක ඒ ඒ ඒ ජාතිකවා ඒ නූතන ජාතිකවාදය තමයි ඇමරිකාවේ, ඉන්දියාවේ, ප්‍රංශයේ තියෙන්නේ. ඒ ඒ රටවල කරන්නේ පහසුම උදාහරණය ඉන්දියා. ඉන්දියාව දෙමළ, කර්ණාටක, කේරළ, ගුජරාත්, මහාරාෂ්ට්‍ර, ඔය හැම මිනිස්සුම ඉන්දියානුවා කියන ජාතිය තුළ ගොළු කරන්නේ නූතන ජාතිකවාදය විසින්. ඒක නූතන ජාතිකවාදය, ඒක වාර්ගික පදනම්, ආගමික පදනම් නෙමෙයි ගණන් ගන්නේ. ඒ රටේ ජාතිකත්වය, ඒ නැෂනලිටි එක ගණන් ගන්නේ. දැන් ඉන්දියානුව කිව්වම අපි ඔව් ආවේ පංජාබයෙන්ද, ඔව් ආවේ දකුණු ඉන්දියාවෙන්ද, ඒක අපිට ගැටලුවක් නෑ. ඔබට ඔබේ සමාජයේ ඕන තරම් ඉන්දියානුව හම්බෙනවා. ඒ නූතන ජාතිකවාදය. නමුත් අවාසනාවකට ලංකාවේ තියෙන්නේ ඔය මෙවලම් ජාතිකවාදී කියන ප්‍රවේශය. මෙවලම් ජාතිකවාදී කියලා කියන්නේ ආගම, ජාතිය, වාර්ගික පදනම, දේශපාලන බලය ගැනීම සඳහා පාවිච්චි කරන මෙවලම් ජාතිකවාදයට කියන අනිත් නම තමයි ජාතිවාදය. අන්න කෙනෙකුට කියන්නට, අපට කියන්න තියන්නේ අන්න අපි එරෙහිවන්නේ අන්න ලංකාවේ පවතිනා වූ අර මෙවලම් ජාතිකවාදයට, එහෙම නැත්නම් ලංකාවේ පවතිනා වූ ජාතිවාදයට. මොකද ජාතිවාදය නිසා අපි අපේ ජීවිත කාලයේම ලක්ෂ සංඛ්‍යාවක් මිනිස්සු ජීවිත නැති වෙනවා දැකපු මිනිස්සු. ඒකෙන්ද ඒ ජාතිකවාදයට, ඒ මෙවලම් ජාතිකවාදයට, ඒ ජාතිවාදයට අපි ඉඩන තිබිදු. ඒකේ ගෝඩ්ෆාදර්ලාගේ, ඒකේ පිකාසෝලාගේ දේශපාලනය අපි නිමා කළ යුතුයි අලුත් රටක් හදන්න. ඒ අනුව ගත්කල ඔබ කියන පාඩලි චම්පික රණවක කියන සාධකය රටේ දේශපාලනයෙන් ඉන්න ඕනේ නැහැ කියන එක තමයි අපි අවසාන වශයෙන් එතකොට කියන්නේ. එහෙම නේද? සිටීම භයානකයි. ඒ කියන්නේ පොඩියට පෙවුනාට සමහර විසබීජ වලට
පුළුවන් මුළු ලෝකයක් විනාශ කරන්න. විසබීජයේ උඩයි, නමුත් හානිය ගණන් කළ නොහැක. ඉතින් අපි මේ අද කියන්නේ ඒ විසබීජයේ කුඩා අවස්ථාවෙම හඳුනාගෙන අපි ඔවුන්ට සුදුසු පාඩම මේ දේශපාලනයේ භූමියේ ඉදිරි පාඩම අපි අද බුද්ධිමත් ජනතාව විසින් ඉගෙනිය යුතුයි. හරි, මේ සමස්ත කතාව ගත්තට පස්සේ අපේ රටේ මිනිස්සුන්ට තේරෙන්න ඕනේ මේ කට්ටිය ජාතිවාදය අවුස්සලා මිනී මරලා වංචා දූෂණ කරලා ඒ වගේම කරන්න තියෙන ඔක්කොම කුප්පවැඩ කල්ලිවල අවසානට සුදු ඇදගෙන ඇවිල්ලිවල මේ සමාජය අන්ධන එකක් තමයි. ඒක නිසා තමයි මේ වැඩපිළිවෙල අපි මේ කතා බහ ඉදිරියටත් ගෙනියන්න ඕන කියලා විශ්වාස කරන. ඒක නිසා තමයි මම හැමතිස්සෙම සෑම් ධර්මපාල මහත්මයාට ආරාධනා කරන්නේ මොවුන්ගේ මේ සුදු ඇදගෙන මොවුන් ඇවිල්ලිවල මේ මහා ලොකු පුද්ගලයෝ වගේ ඇවිල්ලිවල සමාජයට පෙන්වන්න හදන ඒ මිනිස්සුන්ගේ කළු පැත්ත අපි පෙන්නමු කියලා. ඇත්තටම බොහොමත්ම ස්තුතියි. බොහොම ස්තුතියි ඔබ ඔබ ගන්නා මේ වෑයම. මොකද මේ ඔබගේ කාලයත් මගේ කාලයත් ගතට පස්සේ හරි වෙනස් මේ කාල රාමු තුල ඉඳෙද්දිත් ඒත් ඇවිල්ලි වල ඔබගේ කාර්ය ඔබ නොපෙකිලිව ඔබ මේ සමාජය තුල ඕ සමාජය තුල ඔය කියන්නේ ලොකු සමාජය තුල ඔබ සියලුම දෙනා හරි යාළු වශයෙන් ඉන්න පුළුවන් එක ඔබ ඔය සමාජය තරහ කරගන්නවා මම දන්න විදිහට මේ සෑම් ධර්මපාල මහත්මයා. ඉතින් ඇත්තෙන්ම මේ සමාජයට කරන කාර්යභාරය වෙනුවෙන් ඔබට ස්තුතිවන්ත වෙනවා. ඒ මිනිස්සු තරහ කරගෙන හරි මේ සමාජය යහමඟට ගන්න උත්සාහය පිළිබඳ එතෙන්දී මේ අදට ඔබට සමු දෙන්න වෙනවා. මොකද දැන් දීර්ඝ කාලයක් අපිත් එක්ක මේ කාලය ඉන්න නිසා. එහෙනම් ඔබට අවසානාත්මකව මොන හරි කියන්න තියෙනවද? ඇත්තම මේ නුවන් ඇත්තරම ඔයා මේ ජනප්‍රිය දේවල් පිටිපස්සේ යන්න නැතුව YouTube කරුවෙක් වශයෙන් ඔයා මේ දරන උත්සාහයට ඇත්තරම ස්තුතිවන්ත වෙනවා. මොකද ඔයාට ඕන තරම් කතා කරන මාතෘකා තිබෙනවා මෙවැනි මාතෘකාව ගැන කතා නොකර. ඔයා තමයි මේ යෝජනාව අරගෙන ආවේ. අපි ලංකාවේ දේශපාලකින්ව හෙලි කරමු. ඔවුන්ගේ සුදු පැත්ත ඔවුන් විසින්ම ඔවුන් කියනවා. නමුත් සමාජය නොදැකපු කළු පැත්ත අපි අරගෙන ඉස්සරහට ප්‍රසිද්ධ හැම දේශපාලන මේක පාටි ලීගෙන් අවසන් වෙන කතන්දරයක් නෙමෙයි. පක්ෂ විපක්ෂ හැමෝගෙම කළු පැත්ත අරගෙන අපි ඉස්සරහටත් හම්බෙමු. බොහොම ස්තුතියි. එහෙනම් බොහොමත්ම ස්තුතියි මේ සෑම් ධර්මපාල මහත්මයා. මේ ඒ වගේම මේ සමාජයේ සිටින සියලු දෙනාට මේ කතාව මේ ෂෙයා කරන්න මේ කතාව මේ අනිත් අයටත් ඇහුම්කන් දෙන්න මේ සලස්වන්න කියන මේ යෝජනාව කරනවා අපි. මොකද මේව සමාජයේ දැනගන්න ඕනේ. එහෙනම් අදට ගිහින් නම් සියලු දෙනාට තෙරුවන් සරණයි. ආයුබෝවන්. මම ඔබත් එක්ක කරන වීඩියෝ වල අවසාන වශයෙන් මට අර කියා ගන්න විදියක් නැහැ. නමුත් මම හරි ආසයි ඒක ඔබ ඉන්න තැනම වුණත් කියන්න. රනිල් වික්‍රමසිංහත් ඒ වගේම දේශපාලන වළල්ලතුළු ඉන්න රාජපක්ෂ හැතිකරේටත් ඇරෙන්න.